SL Photoshop වලින් කියන තවත් අලුත් වීඩියෝ එකකට මම ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අයි ෂැඩෝ එකක් දාගන්න කියලා. අපි වැඩි කතාවට යන්නේ නැතුව කෙලින්ම වීඩියෝ එකට යමු. මම වෙනදා කියන වගේම මුලින්ම මැෂින් එක රිෆ්‍රෙෂ් කරගන්න. රිෆ්‍රෙෂ් කරලා ඔයාලගේ Photoshop ඕපන් කරගන්න. මම ඉන්ටර්නෙට් එකෙන් ගත්තා මෙන්න මේ වගේ ලස්සන පින්තූරයක්. ඒක මම පොඩ්ඩක් zoom කරගන්නවා. හොඳට ඩීටේල් තියෙනවා ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ lasso tool එකට ගිහින් lasso tool එකෙන් මෙන්න මේ විදිහට selection එකක් දාගන්න. ලස්සනට ඕනේ ඔය විදිහේ selection එකක් දාගන්න. control J press කරලා selection එක දාගත්ත එකකින් copy එකක් ගන්න. ඒ copy එක මෙතන blending modes වලට ගිහිල්ලා color burn කියන එක දාගන්න. ඊට පස්සේ මෙතන opacity එකට ගිහිල්ලා opacity අඩු කරගන්න. පෙනෙන නොපෙනෙන ගානට වගේ අඩු කරගන්න. මම opacity 20ට තියෙනවා. 20ට තියලා මෙන්න මෙතනින් mask එකක් දාගන්නවා. mask එක දාගෙන brush tool එක ගන්නවා. අනිවාර්යෙන් මතක ඇතුව කළු පාට උඩට තියාගන්න. මෙතන color select එකෙන් කළු පාට උඩට තියාගන්න. කළු පාට උඩට තියාගෙන මෙන්න මේ විදිහට lines ටික ගන්නට මකා ගන්න. අමාරුනේ. ඔන්න විදිහට lines ටික ගන්න මකා ගන්න. එතකොට ඔයාලට පේන්නේ නැති. ඔන්න ඔහොම තමයි වෙන්නේ වැඩි. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඒකෙන් ගිහිල්ලා hue saturation එකක් ඕපන් කරගන්න. එතන properties ඕපන් වුණාට පස්සේ මෙන්න මෙතන ටික් එකක් දාන්න තියෙනවා colorize කියලා. අන්න එතනින් ටික් එක දාගන්න. ටික් එක දාගන්න. ටික් එක දාගත්තට පස්සේ මම මුලින්ම හදන්නේ මෙන්න මෙතන ඇහි මෙන්න මේ line එක. ඒක මම කළු පාටින් දානවා. තනිකරම කළු පාට වුණා. ඊට පස්සේ ආපහු properties panel එක ගිහිල්ලා මේ mask එක උඩ double click කරන්න. ඊට පස්සේ invert කියලා තියෙනවා මෙතන. invert click කරාම ආපහු ෆොටෝ එක එනවා. දැන් zoom කරලා ලස්සනට ඔයාලගේ brush එක සාමාන්‍යයෙන් ගානකට පොඩි කරගන්න. දැන් මම උඩ තියෙන කළු පාට හින්දා මෙතන කළු පාට තියෙන හින්දා paint වෙන්නේ. ඒක අපි X එක press කරලා වෙනස් කරගන්න ඕනේ. දැන් කළු පාට paint වෙනවා. ඊට පස්සේ ගානට කලබලයක් නැතුව ඔන්න ඔය විදිහට paint කරගන්න. චුට්ටක් ඇද වුණාට කවන්නේ. අපි ආපහු ඒක මකලා හදාගමු. චුට්ටක් මහත විදිහට. ඔන්න ඔය විදිහට paint කරගන්න. ඔය විදිහට paint කරගෙන ආපහු X එක press කරලා normal විදිහට අර ඔයාට ඕන ගානට මකා ගන්න. ඔන්න විදිහට line එකක් දාගන්න. line එක දාලා ආපහු hue saturation එකක් දාගන්න. ඒකෙත් අර කලින් කිව්ව විදිහට colorize ටික් කරලා මම අද දාන්න යන්නේ gold color brush එකක්.
ඒ හින්දා මම මෙතන ගෝල්ඩ් එකට හුරු කලර් එක සිලෙක්ට් කරගන්නවා. සැචුරේෂන් එක වැඩි කරලා මට ඕන ගෝල්ඩ් එක ගන්නට ගන්නවා. යට තියෙන එක ලයිට් අප් ඩාර්ක් කොන්න ගන්න තියාගන්න. ආපහු මාස්ක් එක උඩ සිලෙක්ට් කරලා ඉන්වර්ට් කරගන්නවා. ඔයාලට දිගටම ඉන්වර්ට් කර කර ඉන්න ඕනේ. ඊළඟ එකට ආපහු කන්ට්‍රෝල් කී ගහලා කොපි එකක් ගන්න. මම පළවෙනියටම ගත්ත ලයින් එක ඇඳපු එක. ඒක මම රීනේම් කරගන්නවා. ලයින් කියලා. දැන් මම ඊළඟට දාන්නේ නැහැ ගෝල්ඩ් බ්‍රෂ් එකක් ඉඳලා. ඒක ෂැඩෝ 1 කියලා රීනේම් කරගන්න. ආපහු ඉතින් මාස්ක් එක සිලෙක්ට් කරලා බ්‍රෂ් එක ගන්න. ෆොටෝ එක ටිකක් පොඩි කරලා මතක ඇතුව මෙතනින් පාට වෙනස් කරගන්න. X එක ප්‍රෙස් කරලා ගන්න විදියට ගෝල්ඩ් එක මම ඇඳ ගන්නවා. ගෝල්ඩ් එක ඇඳගෙන ආපහු එක්ස්ප්‍රෙස් කරලා කළු පාට උඩට මේ වැඩිපුර ඒවා ටික මකා ගන්නවා. වැඩිපුර ඒවා ටික මකාගෙන ඊට පස්සේ ආපහු අර අපි කොපියක් ගත්ත සැචුරේෂන් ලේකට ගිහිල්ලා ඒක රීනේම් කරගන්නවා. ෂැඩෝ 2 කියලා. ඒකේ මාස්ක් එක නෙමෙයි ලේ පැලට් එක සැචුරේෂන් ලේකට ගිහින් ඒකෙන් අපි මෙන්න මේ වගේ දම් පාටක් ලයිට් දම් පාටක් දාගන්න. ඔයාලට පේන්නේ කලර් එක. මොකද අපි ඉන්වර්ට් කරලා දෙන නිසා. මාස්ක් එක උඩට ගිහිල්ලා ආපහු එක්ස්ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට පේන්ට් කරගන්න. ආපහු එක්ස්ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට මැද හරියෙන් පොඩ්ඩක් එහෙම තියාගන්න. ඇහි බැමට ගිහින් තියෙනවා. ඒ ටිකක් ගන්නට මකා ගන්න. ඊට පස්සේ අපි පළවෙනි ෂැඩෝ එකට ආපහු ඒක සිලෙක්ට් කරලා බ්ලෙන්ඩින් මෝඩ්ස් වලට ගිහිල්ලා මෙතනින් ඕවර්ලි කියන එක දෙනවා. ඒක හරියන්නේ නැහැ. මෙතනින් කලර් බර්න් කියන එක දෙනවා. කලර් බර්න් දුන්නාම ඔයාලට පේනවා ඇති මෙතන මාරම වෙනසක් වෙලා තියෙනවා. ඒක වැඩි වගේ න මෙතන ඔපැසිටි 76කට වගේ තියාගන්න. ඊට පස්සේ ෂැඩෝ 2 කියන එකට ගිහිල්ලා ඒකට දෙනවා මම මුලින්ම දාගත්ත එක. ඒකත් වැඩි වගේ න. ඒක ගානට පොඩ්ඩක් අඩු කරගන්න. ඔන්න ඔය ගානින් තියාගන්න. ෂැඩෝ 2 එකට මම සොෆ්ට් ලයිට් දෙනවා. ෂැඩෝ 1 එකට කලර් බර්න් දෙනවා. ඊට පස්සේ ආපහු මෙන්න මෙතනට ඇවිල්ලා හියු සැචුරේෂන් ලේක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඒකෙත් අර අපි කලින් කිව්වා වගේ කලරයිස් ටික් එක දාගන්න. ඒක තානි කරම කළු කරන්න. කළු කරලා මාස්ක් එක උඩ ඩබල් ක්ලික් කරලා ඉන්වර්ට් මාස්ක් දෙන්න. ඉන්වර්ට් මාස්ක් දීලා බ්‍රෂ් එක පොඩි කරගෙන එක්ස්ප්‍රෙස් කරලා මෙන්න මේ විදිහට ඔය විදිහට මුළු දෙකෙන් මකා ගන්න. ඔන්න ඔය විදිහට මකා ගත්තට පස්සේ මෙන්න මෙතෙන් ගිහිල්ලා ඔයාලට පොඩ්ඩක් මෙතනින් බලන්න මේක මොන වගේ එකකටද මම මෙතනින් දෙනවා ලයිට් කලර් කියන එක. ඒකෙන් වෙනස් වෙන්නේ ලීනියර් ලයිට් දෙනවා. ලීනියර් ලයිට් එකෙන් වෙනස් වෙන්නේ නැහැ. විවිධ ලයිට් එකක් නැහැ.
soft light එක දෙනවා. soft light එකෙන් මෙතන opacity අඩු කරගන්නවා. opacity අඩු කරගෙන ඔයාලට පේනවද මෙතන lines වගේ තියෙනවා. ආපහු mask එක ඩබල් ක්ලික් කරලා select and mask කියන එක ටික් කරනවා. ඊට පස්සේ මෙතන feather එක අපි 60කට වගේ තියාගෙන ස්මූත් එක 20කට වගේ තියාගෙන ඕකේ කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ වැඩේ. දැන් පේනවද වෙලා තියෙන වැඩේ. ආපහු සිලෙක්ට් කරනවා මාස්ක් එක. ආපහු ප්‍රෙස් කරනවා X එක. අර උඩ තියෙන ලයිට් අප් එක ගන්නට ඔන්න මේ විදියට අඩු කරගන්නවා. ඊට පස්සේ ලයින් එක ඔයාලට පේනවද ලයින් එක ගොඩක් හાર્ඩ්. අපි ලයින් එකට බ්ලෙන්ඩින් මෝඩ්ස් වලට ගිහිල්ලා soft light එකක් දෙනවා. soft light එක දුන්නාම ඔයාලට පේන ඇති වෙන දේ. ඊට පස්සේ මේක සිලෙක්ට් කරලා ආපහු brush එක පොඩි කරලා දාන්නට මේ වැඩිපුර තියෙන කාලු ටික ගානට ඩිලීට් කරගන්න. ඊට පස්සේ මේ විදිහට zoom out කරලා මේ ඔක්කොම ඒක group එකකට දාගන්න. දැන් ඔයාලට පේන ඇති මොන වගේද මම දාගත්ත brush එක කියලා. ඔය තියෙන තිබ්බ විදිය මේ තියෙන මම brush එක දාපු විදිය. ඔයාලටත් කැමති විදිහට brush එක දාගන්න පුළුවන්. මේක හරිම ලේසි ක්‍රමයක්. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් ඔයාලට මොන වගේ දේවල් ඕනි කියලා අනිවාර්යෙන් මතක ඇතු යටින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් SL Photoshop වලින් මේ වීඩියෝ බලන්න.